හරි මම දැන් කට්ටේ විභාගයේ ලේලි ඉවරලා තමයි මේ වීඩියෝ එක බලන්නේ හරි එතකොට මේ වීඩියෝ එක කරන්නේ හේතු කීපයක් නිසා මම කියනනම් ඉදිරියේදී හරි එතකොට මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ ඔයගොල්ලෝන් කී මේස් සෙකන්ඩ් එක තියෙන දවසට කලින් දවසේ රාත්‍රී හරි එතකොට මේක අප්ලෝඩ් කරන්නේ ඔයගොල්ලෝ කී මේස් පේපර් එක ලියන්න ගියාට පස්සේ හරි එතකොට කී මේස් පේපර් එක ලියලා ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න පේපර් භෞතික විද්‍යාව පේපර් එකේ MCQ පේපර් එකේ පිළිතුරු ටික බලා ගන්න පුළුවන් එතකොට ඒ ටික බලලා තමන්න පුළුවන් තමන් ඉන්න මට්ටම කොයි වගේද කියන දේ දැනගන්න පුළුවන්කම තියෙවි. හරි සාමාන්‍ය මිසු පේපර් එක බැලුවා අපිට essay එක ලියපු විදිහ අපි දන්නවනේ හිතෙන්. තමන් තමන්ට වංගෝ දන්නවනේ. එතකොට තමන්න පුළුවන් පොඩි ස්වන්තක්සේරුවක් කරලා තමන්ට මේ පාර මොන වගේ ප්‍රතිඵලයක් එයිද කියන එක බලාගන්න. එතකොට ඔය විදිහට බයෝ කරන කෙනෙක්ට නම් විෂයන් තුනටම බලා ගන්න පුළුවන්. මැත්ස් කරන කෙනෙක්ට ඉතින් දල වශයෙන් දෙකක බලා ගන්න පුළුවන්. මැත්ස් එක ඉතින් තමන් තමයි දන්නේ කොහොමද ලියුවේ කියන එක. පැහැදිලිද? එතකොට හැබැයි MCQ paper තියෙන ඒ වගේ තින් අනිවාර්යයෙන්ම MCQ කීයද කියන එක mark කරගන්න බලමු. මොකද හැමෝම තමන් කරන MCQ paper එකේ ලකුණු කරලා දිනන උත්තර ටික. හරි? එතකොට දැන් මේ වැඩේ කරන්න. හරි මං විභාගයේ අතරතුර එතකොට උත්තර දුන්නේ නැත්තේ. ඔයගොල්ලෝ හදිසියවත් උත්තර ටික බලලා බලාපොරොත්තු වෙන ඔබේ විදියට හදිසියවත් වැඩ දුන්නොත් ඔයගොල්ලෝ සෙකන්ඩ් එක කරගන්නෙත් නැහැ නේද? අපරාප කරගෙන. හරි ඒක නිසා දැන් බලන්න. දැන් ඔබල ඉන්න එපා. දැන් බලලා උත්තර කීයක් හරිද කියන එක වැරදිද කියන එක mark කරගන්න. පැහැදිලිද? හරි. එතකොට මේ වීඩියෝ එකේ තියෙන ප්‍රධානම එකම අර්කරමුණක් තමයි ඔයගලට උත්තර ටික මේ විදිහට දෙන එක. පැහැදිලිද? එතකොට මම චුට්ටක් කියන්නම්. සාමාන්‍යයෙන් හරි සාමාන්‍යයෙන් මේ MCQ හරියන ප්‍රමාණයත් එක්ක ඔයගලට ලැබෙන සාමාර්ථය සාමාන්‍යයෙන් වෙන විදිය. සාමාන්‍යයෙන් ඒකක් මේක වෙනස් වෙන්න පුළුවන්. හරි? අපි කිසිලම මේක අසාමාන්‍ය විදියට සෙකන්ඩ් පේපර් එක හොඳටම ලියුවත් සහ අසාමාන්‍ය විදියට සෙකන්ඩ් පේපර් එක හොඳටම කෙලව ගත්තොත් මේ කියන කාරණා වෙනස් වෙන්න පුළුවන්. හරි? සාමාන්‍යයෙන් MCQ 40ක් හෝ 40ට වැඩිපුර තියෙනවා නම් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට හරි ගොඩක් වෙලාවට ඒකක් එනවා. ඒ කියන්නේ 42ක් 3ක් වගේ තියෙනවා ගොඩක්ම වෙලාවට ඒකක් එනවා. සාමාන්‍යයෙන් 40ට වඩා තියෙනවා නම් ගොඩක් වෙලාවට ඒකක් එනවා. දැන් මම කියන්නේ 40ට වඩා එකක් හරියන්න ඕනේ ඒකක් එන්නේ නැහැ කියලා. එහෙමනේ මම කියන්නේ සාමාන්‍යයෙන් 40ට වඩා වැඩි නම් ගොඩක් වෙලාවට ඒකක් එනවා. හරි? ඊට පස්සේ සාමාන්‍යයෙන් 35කට වඩා වැඩි නෑ. කියන්නේ සාමාන්‍යයෙන් 35 44 වගේ නම් තියෙන්නේ ගොඩක් වෙලාවට බී සාමාර්ථයක් තමයි එන්නේ. මම මේ කියන්නේ නිශ්චිතව නෙමෙයි. හරි? නිශ්චිතව නෙමෙයි. කෙනෙක්ට 40ට වඩා දෙවිල බී එකක් එන්නත් පුළුවන්. කෙනෙක්ට 35ක් තිබිලා එකක් එන්නත් පුළුවන්. මම කියන්නේ සාමාන්‍ය දාල වශයෙන්. හරි? එතකොට 40කට වඩා වගේ තියෙනවනේ සාමාන්‍ය එකක් එනවා. 35 44 වගේ නම් සාමාන්‍යයෙන් බී සාමාර්ථයක් තමයි ගන්න පුළුවන්. හරි? බී සාමාර්ථය ලකුණු 65ක් නේ ඕනේ. මම කියන්නේ නිශ්චිතව නෙමෙයි. හරි? මම ආයෙත් කියනවා. හරි? මේක බලලා ප්‍රතිඵල තීරණය කරන්න බෑ. මම කියන්නේ සෙකන්ඩ් පේපර් එක ලියපු දේ තමන්නේ දන්නේ. ඒවත් එක සංසන්දනය කරලා බලන්න. සාමාන්‍යයෙන් 30ට වඩා වැඩි නම් කියන්නේ 30 35 අතර වගේ නම් සාමාන්‍යයෙන් අපිට C සාමාර්ථයක් තමයි බලාපොරොත්තු වෙන්න පුළුවන්. පැහැදිලිද? හරි. එතකොට සාමාන්‍යයෙන් S සාමාර්ථයක් ගන්න MCQ 20ක්වත් හරි ගිහිල්ලා තියෙනවා නම් තමයි සාමාන්‍යයෙන් S සාමාර්ථයක් එන්නේ. 20ට වඩා අඩුවෙන් හරි ගිහිල්ලා S සාමාර්ථයක් ගත්ත අවස්ථාවක් තියෙනවා. ටිකක් අඩුයි හැබැයි. හරි? කියන්නේ 15 20 අතර කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඒ සාමාර්ථයේ වැටුඩ වගේ ඉන්නේ. සෙකන්ඩ් පේපර් එක අනුව තමයි තීරණය වෙන්නේ. පැහැදිලිද? හරි. එතකොට පොඩ්ඩක් ඉතින් MCQ පේපර් එක බලලා ලකුණු පොඩ්ඩක් එකතු කරලා බලලා බලන්න තමන් කොයි වගේ මට්ටමකද ඉන්නේ. සහ ඊට පස්සේ සෙකන්ඩ් පේපර් එක කොච්චරක් තරමකට සාර්ථකව ලියාගත්තද? හරි. එතකොට සෙකන්ඩ් පේපර් එක මේ පාර එච්චර අමාරු එකක් නෙමෙයි. MCQ පේපර් එකත් අමාරු එකක් නෙමෙයි. MCQ පේපර් විශේෂයෙන් ලේසි. හරි. ඊට පස්සේ essay paper එක ගත්තාම essay paper එකෙත් අමාරුවක් තිබුණේ නැහැ. අර පේපර් එක හදලා පුද්ගලයා වෙනද ප්‍රශ්න අහන රටාව වෙනස් කළා. කියන්නේ ප්‍රශ්න අහන රටාව වෙනස් කරලා පාඩම් ටික පොඩ්ඩක් මාරු කරලා අර මේන් දාලා අනුමාන දිනේ වරද්දන්න චුට්ටක් එහා මෙහා සෙල්ලමක් දාලා තිබුණා. එහෙම වෙරෙන්න වෙන පේපර් එකේ අමාරු තත්ත්වයක් එහෙම දෙයක් නැහැ ඉතින්. හරි? ඊට පස්සේ මේනිගේ චුට්ටක් බලන්න. හරි? ඊට පස්සේ අපේ පන්තිය ගැන කතා කරොත් එහෙම මං හිතන්නේ හරි දැන් එතන මේක මේ මේකෙම ප්‍රතිඵලය කියන්න බෑ. හරි සෙකන්ඩ් එකේ ලියපු දේ මතක් ප්‍රතිඵලය තීරණය වෙනවා. හරි. ඊට පස්සේ ඔහොම බලලා සෙකන්ඩ් එකේ ලියපු දේත් එක්ක සංසන්දනය කරලා බලන්න මේ විදිහට විෂයන් තුනම. හරි? තමන් කොයි වගේ මට්ටමකද ඉන්නේ කියන එක බලන්න. පැහැදිලිද? ඊට පස්සේ බලන්න තමන් ඉදිරියට කරන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් මේක ඉදිරියට කරන්නේ මොකක්ද කියන එක බොහොම ශනිකව තීරණය කරන්න බෑ. තර්ඩ් චයිල් නම් මේක නැගෙන ශයි තුන ඉවරයි නම් ඒ ළමයා නිවි යන්නේ සතියක් දෙකක් අරගෙන මේක කල්පනා කරා. ෆස්ට් ශයි සෙකන්ඩ් ශයි ළමේ නම් අනිවාර්යෙන්ම තමන් කල්පනා කරන්න. හරි මං ඉන්නේ මේ මට්ටමේ මට යන්න අවශ්‍ය දැන් මං ඇවිල්ලාද තියෙන විදිහට කල්පනා කරලා බලන්න. සාමාන්‍යයෙන් දවසක් වගේ අරගෙන කල්පනා කරන්න. කියන්නේ අද
බාග ලියලිල මහන්සියනේ දවසක් විතර රෙස්ට් එකක් අරගෙන අද දවසේ රෙස්ට් කරලා තම මොකද ක්‍රීඩාවක් කරන්න මොකද ටීවී බලන්න හරි මොකද මගුලක් කරලා පොඩක් රෙස්ට් එකක් අරගෙන ඊට පස්සේ හෙට දවසේදී වගේ කල්පනා කරලා බලන්න මම මොකද කරන්නේ හරි සමහරක් කෙනෙක් හිතපු තරම් විතර විභාග ලියාගෙන කරන තායි ශයි එකක් කරන්න වෙනවා ඒ විදිහට කල්පනා කරලා බලන්න හරි එතකොට කල්පනා කරලා බලලා තීරණයක් ගන්න සාමාන්‍යයෙන් දවසක් දෙකක් යනකොට තීරණය ගන්න පැහැදිලි මොකද ඊළඟ පාර විභාගයේ තියෙන්නේ කවද්ද කියන එක අපි දන්නේ නැහැ නේ ඒක නිසා තවස දෙකක් කල්පනා කරලා තමන් තීරණයක් ගන්න කොහොමද තත්වයේ කියන එක පිළිබඳව පැහැදිලිද මොකද ෆස්ට් ෂයි ලියලා සෙකන්ඩ් ෂයි කල් ලියනවා කියලා කියන්නේ ආයෙත් නිකන් ගේමක් ගහනවා කියන්නේ ආයෙත් මුලින් ඉඳන් පටන් ගන්න වෙනවනේ ඒක නිසා ගොඩාක් සති ගණන් මාස ගණන් කල්පනා කරන්න බෑ ආයි කරන නැද්ද ඒක ටක් ගාලා තීරණය කරන්න හරි එතකොට කට්ටියත් එක කතා කරලා ගුරුවරුත් එක කතා කරනවා ගුරුවරුත් එක කතා කරලා මේ වගේ මට්ටමක ඉන්නේ කොහොම හරි ඉක්මනින් තීරණයකට එන්න ඊළඟ ෂයි එක කරනවාද නැද්ද නැත්නම් මම වෙන මොකක් හරි කරනවාද තමන්ට අවශ්‍ය ප්‍රතිඵල ඇවිල්ලාද තියෙන්නේ ඉතින් ආයි කොහොමද කරන්න ඕනේ නැනේ හරි හැමෝටම ප්‍රාර්ථනා කරනවා තමන් බලාපොරොත්තු ප්‍රතිඵල පළවෙනි පාරම ලැබෙන්න කියලා හරි ඒ විදිහට කල්පනා කරලා බලලා ඉක්මනින් තීරණයක් ගන්න පැහැදිලිද හරි ඊට පස්සේ තව චූටි දෙයක් කියන්න ඕනේ මෙන්න මෙහෙම අපේ රිවිෂන් එක ගැන මම චුට්ටක් කතා කරන්න ඕනේ මම ඉතින් අපිට අර අවසාන ස්පීච් එක කියලා එක මම දුන්නේ නැහැ මොකද විභාගයේ අස්සේ අවසාන ස්පීච් එක දෙනකොට මම හිතුවා ඕනේ නැහැ පස්සෙම කියනවා කියන හරි එතකොට මම ඉතින් අපේ රිවිෂන් එක අපි අතිසාර්ථකව අවසන් කරා අපේ රිවිෂන් වැඩසටහන යටතේ සිලබස් එක ආවරණය කරා දෙතුන් පාරක් ආවරණය කරා මම ඉතින් විභාගයට වැඩිපුරම ප්‍රශ්න අහන පාඩම් කීපතාවක් ආවරණය කරා ගොඩක් ප්‍රැක්ටිකල්ස් අපි දෙපාර දෙපාර වගේ කරා ප්‍රැක්ටිකල් සෙමිනර් එකක් වෙනම කරා හරි ඊට පස්සේ අනුමාන සම්මන්ත්‍රණ තිබුණා පේපර් ලියුවා පාස් පේපර් මැරගන් ලියුවා පාස් පේපර් මම හිතන අපිත් එක්ක පාස් පේපර් ටික ලියුවා නම් මේ පාර පේපර් එකේ තනි කරම පාස් කරලින් මහ තොගයක් තියෙනවා ඉතින් පාස් පේපර් ටික කරලා ගියා නම් වැඩේ උඩ දාගන්න පුළුවන් හැම අවුරුද්දෙම මේවයි දැන් මේ පාර විශේෂයෙන් පාස් පේපර් ඇසුරේ ගොඩාක් ඒවා තියෙනවා එතකොට MCQ එකෙත් තියෙනවා ස්ට්‍රක්චර් එකෙත් තියෙනවා ඒකෙත් ස්ට්‍රක්චර් එක මම හරියටම තාම දැක්කේ නැහැ හරි පොඩි පොඩි වෙනස්කම් වගේක් කරලා තිනවා කියලා ආරංචි හරි එසේගේ පාස් පේපර් ඇසුරෙන් ලියන්න පුළුවන් ප්‍රශ්න ගොඩක් තියෙනවා එතකොට ඉතින් මම ඉඳන්නේ පන්දියේ වැඩ ටික කරගෙන ගියා නම් උලින් ඉඳන් 2021 ගේ දැන් විභාග ලිපු කඩේනේ මේක බලන්නේ හරි පන්දියත් එක්ක වැඩ ටික කරගෙන ගියා නම් මම ඉඳන්නේ පේපර් එක පට්ට ලේසි හරි MCQ ලියපු දවස්වල ගොඩාක් ළමයි කතා කර කර කිව්වා හරි ලේසි මේක කරගන්න පුළුවන් වුණා පාස් පේපර් වලින් තිබුණේ පන්තිය කරපුවම තිබුණා මේ විදිහට කතා කරලා කිව්වා හරි සෙකන්ඩ් පේපර් එකෙන් පස්සෙත් කට්ටිය කතා කරලා කිව්වා හරි එතකොට සෙකන්ඩ් පේපර් එකෙත් අපි කරපන්ති වල කරපුවාමයි තිබුණේ හරි ඔය තාපේ ප්‍රශ්නේ පාස් පේපර් ගානක් තිබුණේ හරි ඉතින් ඒවා බොහොම සරලයි ලේසි ඒව කරගන්න පුළුවන් මට්ටමක නෙමුණා හරි එතකොට ස්ට්‍රක්චර් පේපර් එක ගත්තොත් මේ ස්ට්‍රක්චර් හෙලික්සිය දුන්නා ඊට පස්සේ නිර්මාණාත්මක ප්‍රැක්ටිකල් එකක් දෙලි තිබුණා වර්ධනේ හරි පොඩ වෙනස් කරපු පොඩ ආරංචි දෙර වෙනස් කරපු ප්‍රැක්ටිකල් එක තමයි ස්ට්‍රක්චර් පේපර් එක අපිට ඔෆිෂියලි බලන්න බැරි වුණානේ එතකොට නිර්මාණාත්මක ප්‍රැක්ටිකල් එකක් දීලා තිබුණා කියලා කිව්වා ඊට පස්සේ මේ තුෂාරාංගේ ප්‍රැක්ටිකල් එකක් දීලා තිබුණා ඊට පස්සේ මීටර සේතුව දීලා තිබුණා එතකොට මීටර සේතුව ලැබෙන බව ඔයගොල්ලන්ට මම තහවුරු කරලා මම කිව්වා මීටර සේතුව මේ පාර ලැබෙනවා කියලා හරි ඊට පස්සේ ඒක තමයි ප්‍රධාන අනුමානේ උනේ ඊට පස්සේ මම හිතන්නේ අපි අන්තිම සෙමිනේ එකක් තිබුණා සෙමිනේ එකේ අන්තිමම පේපර් කියන්නේ ෆයිනල් පේපර් කියන එකේ ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් එක විදිහට තිබුණේ තුෂාරාංගේ සොර ප්‍රැක්ටිකල් එක ඉතින් මම හිතන්නේ 4න් 2ක් අනුමාන ස්ට්‍රක්චර්ඩ් එකෙත් ලැබුණා මම හිතන්නේ ගොඩක් කටේ මේවා ස්ට්‍රක්චර්ඩ් අනුමාන වැරදි හැබැයි අපි 4න් 2කට නිවැරදිව අනුමානය ලබා දුන්නා එතකොට ඉතින් ඒ දෙ අනිත් දෙකෙන් එකක් නිර්මාණාත්මක ප්‍රැක්ටිකල් එකක් පළවෙනි ගැලක්සිය දුන්නා ඉලක්සිය දුන්නා අපි මේ මෑතකදී සාකච්ඡා කරේ ප්‍රැක්ටිකල් සෙමිනේ එක අපව කරානේ හරි එතකොට මම හිතන්නේ ප්‍රැක්ටිකල් සෙට් එකට සාර්ථකව පිළිතුරු ලියා ගන්න ඇති පන්ති ආපු කට්ටිය පැහැදිලි ඊට පස්සේ එසේ එක ගත්තාම එසේගේ ප්‍රශ්න 8ක් තිබුණානේ ඉතින් ওই ප්‍රශ්න 8ෙන් Tamanට ප්‍රශ්න 4යි ලියන්න තියෙන්නේ ඕන විදිහකට ලියන්න පුළුවන් පන්ති ආවනම් හරි මම ඔයගොල්ලන්ට කිව්වා හරි හරි තාපේ පාර මේ පාර අර පොඩි වෙනසක් කරලා තිබුණේ මේ පාර එන්න තිබුණේ ගුරුත්ව ශේෂ්ත්‍රයි කෘෂ්ණිකාදදී ඒ දෙක දාලා තිබුණේ ඒ දෙක තමයි පොඩි ළමයින්ට මම හිතනවා සාධාරණයක් වුණා නම් වෙන්නේ නැත්තේ අපි හැමෝම හිතන් හිටියා කෘෂ්ණිකාදදී සා ගුරු ශේෂ්ත්‍ර ඒවි කියලා ඉතින් පේපර් එක හදන පුත්කලයා මොන යාමෝ හේතුවක් මත ඒක දාන්නේ නැතුව අපෝ දුෂ්රාවිතාවේ සහ චුම්බක ශේෂ්ත්‍රම දාලා දෙනතර මම දුෂ්රාවිතාව උගල බලන්න ඕන ෆයිනල් පේපර් එකේ මම කියලත් ඇති සෙමිනේක දවසේදී දුෂ්රාවිතාවේ ගහනක් දාලා තියෙනවා හරි ෆයිනල් පේපර් එකේ අපිට කලින් කෘෂ්ණිකාදේ තොගේට කතා කරා ඊට පස්සේ මම අන්තිමේකදී මට හිතුණා මේ වැඩේ කරයිද දන්නේ නැහැ කියලා. ඔයගොල්ලෝ බලන්න ඕන ෆයිනල් පේපර් එකේ ඇත්තේ දුෂ්රාවිතාවේ ගානක්. ඒතකොට දුෂ්රාවිතාවේ ගාන මම කියලා ඇති බලාගෙන යන්න කියලා. හරි ඒතකොට දුෂ්රාවිතාවෙන් තමයි ගාන අහලා තිබුණේ. හරි ඊට පස්සේ චුම්බක ශේෂ්ත්‍ර සහ ධාරා විද්‍යුතේ සම්බන්ධ කරලා ඒ ගණන් දෙක අහලා තිබුණා. මම ඒකත් කිව්වනේ.
චුම්බකේශය දාරද කලවමේ ඉන්නේ. ඒකට ඉතින් එකක් දීලා තිබුණා. ඉතින් මේ ප්‍රශ්න දෙකටම සම්බන්ධ කරලා තමයි දීලා තිබුණේ. අර මම තනදී චුම්බකේශය ගාන ආව කියලා ඉතින් ලොකු අමාරුවක් නැහැ. සාමාන්‍යයෙන් චුම්බකේශ පාඩ පිළිබඳ හොඳ අවබෝධයක් ඇති මං ඉදන් පන්ති ආවන මම පට්ටම ආන්සියක් කළා චුම්බකේශ පාඩ උගන්වලා ඇත්තේ ලොකු කාලයක් අරගෙන ප්‍රශ්නත් හොඳට සාකච්ඡා කරලා සුපිරියට උගන්වලා තිබුණේ. හරි ළමයි කතා කරලා කිව්වා චුම්බකේශ පාඩම අපි ප්‍රශ්නේ කරාගෙන ඒකේ ඡේදෙකුත් දීලා තිබුණා. ඉතින් ඡේදෙත් උත්තර තියෙනවා. ඉතින් මං හිතන්නේ හොඳට උත්තර ලියාගන්න පුළුවන් වෙන්නේ නැහැ. හරි මුලින්නම් පන්තියල වැටික් කරගත්තා නම් පැහැදිලිද? හරි ඊට පස්සේ තව අපි ඉස්සරහට ගියාම හරි තව අපි ඉස්සරහට ගියාම තව මොනවද තිබුණේ? තාපේ පාඩමේ මං කිව්වා වාෂ්ප සාධෘතාවය තාපගත විද්‍යා ප්‍රශ්නයක් එන්නේ තේ ඒක ආවා. හරි ඊට පස්සේ තාපයට ගියාම තාපේ මට ගොඩක් වෙලාවට හිතෙනවා මේ පාර වායු වාෂ්ප ආර්ද්‍රතාවය සහ තාපගත විද්‍යාව කොටස් වලින් මේ බාර ප්‍රශ්නේ හැදේ තෙනින් ගොඩක් වෙලාවට මට හිතෙනවා වායු සහ වායු පාඩම සහ මොනවද මේ ආර්ද්‍රතාවයේ කොටස් වලින් ප්‍රශ්නේ කියන්නේ වාෂ්ප කොටසෙන් ප්‍රශ්නය ආවි කියලා මට හිතෙනවා. හරි ගෙනසයි එක චුට්ටක් වැඩිපුර බලාගෙන යන්න. ඒකෙන් ගණන් ටිකක් හදපුවා බලන් යන්න. අලුතෙන් හදන්න අමාරුයි. පොදුවට වැඩ කරු ළමයිත් නම් අලුතෙන් ගණන් දෙකක් හදලා ගියත් කමක් නැහැ. ඊට පස්සේ ලස්සනට ලේසියෙන් ලියන්න ඇති. මම හිතන්නේ ගොඩක් ළමයි මට කතා කරපු කට්ටිය කිව්වේ මුලින්ම ලිව්වේ ඉලෙක්ට්‍රොනික ප්‍රශ්නලු. දැන් ඉලෙක්ට්‍රොනික ප්‍රශ්න මුලින්ම ලියන්නේ. ඉතින් ඉලෙක්ට්‍රොනික ප්‍රශ්න මම ඔය විදිහම ගානක් අපි කරානේ කලින්. ඔය විදිහම ගානක් අපි අන්තිම සෙමිනේ එක දවසෙත් කරා. අන්තිම සෙමිනේ එකෙදිත් කරා. ඔයගේ කරේ නැහැ. කරා. මම ඉදා ලියා ගන්න කියලා මම මේක රෙකෝඩින් එක මෙතනින් පස්සේ දාන්නම් මේකත් එකම එඩිට් කරලා මම ඉදා කිව්වා ලියා ගන්නත් කියලා මෙන්න මේ ටික තමයි අහන්නේ. ඒ ටික තමයි ඇහුවේ ඉතින්. හරි අපි ඔය මේ ඉලෙක්ට්‍රොනික ගාන සතතාව අගුව ඊට පස්සේ ගේට් සඳිනවා ඒ වගේම එකක් අපි කරා. හරි ඊට පස්සේ අර අපි ඩයෝඩ් පාවිච්චි කරලා ගේට් සඳන එක තියෙන්නේ මම ඒක ගොඩ බලා ගන්න කියලා ගෙදර ගිහලා මම ට්‍රාන්සිස්ටර් වලින් ගේට් සඳුනේදී කියලා දුන්නේ. මම කෝ අර ගෙදර ගිහලා බලා ගන්න පන්තියේදි කරා මේ ඩයෝඩ් වලින් ගේට් සඳන එක. හරි එතකොට මම කිව්වා මේක බලාගෙන යන්න මේ මේකයි මේ ටික තමයි එන්නේ කියලා. ඉතින් මේ විදිහටම ආවා. සතතාව අගුව අරන් ඊට පස්සේ එකින් මේ ద్వාර සටහන දින්න ඒ ඔක්කොම ටික කියපු විදිහට ආවනේ. හරි එතකොට ගොඩක් ළමයි ඉලෙක්ට්‍රොනික ප්‍රශ්නෙන් තමයි වැඩ පටන් අරගෙන තිබුණේ. සමහර මන්දිර ළමයි ඉලෙක්ට්‍රොනික ප්‍රශ්න දන්නේ කියලා ඉලෙක්ට්‍රොනික පාඩම හරියට දන්නේ නැත්නම් අපි වන්දිර ළමයි ඉලෙක්ට්‍රොනික පාඩම කරලා මහා ලොකු කාලයක් වෙනවා. හරි ඊට පස්සේ ඒවා අපි ආයෙ මතක් කරලා හරි මම හිතන්නේ සුපිරියට පේපර් එක ලියා ගන්න පුළුවන් වෙන්නේ නැති. පැහැදිලි මම එතකොට සාමාන්‍ය මේ පේපන්දි ගැන මම මේ වර්ණවක් නොකරනවත් නෙමෙයි. හරි එතකොට මම හිතන්නේ පොඩි ආඩම්බරයක් තියෙනවා අපේ පන්ති ළමයි ගොඩ යාම පිළිබඳව. එතකොට ගොඩක් කට්ටිය කතා කරලා කිව්ව මේ කතන්දරේ. හරි ගොඩක් කට්ටිය සාමාන්‍ය ළමයි ලියන්නේ නැති ප්‍රශ්න අපේ පන්ති අපලම ලියලා තියෙන. කියන්නේ ගොඩක් කට්ටිය ඉලෙක්ට්‍රොනික ප්‍රශ්න මුලින් ලියලා තියෙන. ඊට පස්සේ චුම්බකයේ ප්‍රශ්න ලියලා තියෙන. ඊට පස්සේ ඉතින් ඒක ලියුවට පස්සේ ළමයි තව දෙකක් ලියන එක මහලුකු දෙයක් නෙමෙයි. ඉතින් තා ගොඩක් කට්ටිය තාපය සහ මට මතක විදිහට තාපය සහ දුෂ්රාවි දාවිද මොකක් කරේ. කියන්නේ තෝරගෙන ලියලා තිබුණා මට මතක නැහැ දැන් හරියටම කියන්නේ. හරි ගොඩක් කට්ටිය එහෙම තමයි කරලා තිබුණේ. හරි ධාරා විදුලිය ගන්නත් එච්චරම අවුලක් නැහැ මේ පාර. ඒතකොට සමහර ළමයි ධාරා විදුලිය ලියලා තිබුණ ඉලෙක්ට්‍රොනික නැතු ඉලෙක්ට්‍රොනික බැරි කට්ටිය ගැන පස්සේ පන්තියට ආපු කට්ටිය. හරි මුලින්නම් පන්තිය ආවනේ ඉලෙක්ට්‍රොනික කරා නම් මං ඉදරේ හොම ඉලෙක්ට්‍රොනික තමයි මුලින් ලියලා තිබුණ. ඒතකොට සමහර ගොඩක් පන්ති වල හරියට කෙරෙන්නේ නැති පාඩම් අපි වන්දි වල සුපිරියට කරලා ඇති. සිලබස් එක සුපිරියට කරලා ඇති. ඉතින් චුම්බකයසයි ඉලෙක්ට්‍රොනික ගැන පට්ට ලේසි. ඒවා ලියලා තිබුණා ළමයි. හරි ඒතකොට මං හිතන්නේ විභාගේ දැන් හොඳට කරගත්ත කට්ටිය දැන් පට්ට සතුටෙන් ඇති. ඉංජිනේරින් මෙඩිසින් යන සිලෙක්ටර් ළමයි අනිවාර්යෙන් බන්දුලින් ඉන්නවනේ. ඉතින් ළමයි සෙට් එකේ සුපිරියට සතුටින් ඇති. තව පිරිසක් ඉතින් Tamanට හිතපු විදියට ලියා ගන්න බැරි වුණා නම් ඉතින් හිතෙන් වැටෙන්න එපා. විභාගය කියලා කියන්නේ ජීවිතේම නෙවෙයිනේ. අපිට විභාගේ තව පාරක් ලියන්න ඕන නම් chance එක තියෙනවා. එහෙම නැත්නම් Tamanට ජීවිතේ ජය ගන්න ඕන තරම් අවස්ථා තියෙනවා. හරි කිසිම වෙලාවක Taman මොන දෙයක් වුණත් ජීවිතේ වැටෙන්න එපා. හරි තමන් දරාගෙන ඉන්න දරාගෙන තමන් හිතන්න මම කොහොම හරි ගොඩ යනවා කවදා හරි ගොඩ යනවා. ඒකට වැඩ කරන්න ඒකට මහන්සි වෙන්න. පෑදලි දැම වැඩ පටන් ගන්න. පෑදලි ඉද එතකොට තමන්ට හිතපු විදිහට පේපර් එක ලියා ගන්න බැරි වුණා නම් මොනෑම හේතුවක් නිසා
ආයුත් විභාගය කරන්න මං කියන්නේ. හරි? එතකොට කවුරු හරි කෙනෙක් මේ ශායියගේ වැඩ කරගන්න බැරි වෙලා ලියාගෙන වැරුණා නම් එතකොට ලියන්න ශායිය තෑරමුලම අයිනොත් මහ ගොඩක් ඉන්නවා. හරි? එතකොට ඔය කට්ටියත් එක්ක මේ 2022 ලියාවේ. පැහැදිලි? හරි? එතකොට 2022 තමන් ශායිය එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් හරි? වැරදිලා කියන තමන් බලාපොරොත්තු වෙන විදිහට මේ ප්‍රොජෙක්ට් එක ලියාගන්න බැරි වුණා. 21ක් හරි අවුල් ගියා නම් ආපහු කරන්න වෙනවනේ. එතකොට හොඳට කල්පනාවේ තියාගන්න 2022 කියලා කියන්නේ මම යාළුවරිමත් කරනවා 2022 කියලා කියන්නේ ඉතාලම තරඟකාරී අවුරුද්දක් වෙයි. මොකද මේ පාර විභාගේ ලියන අති බහුතරේ 2022 ත් විභාගේ ලියනවා ළමයි. හරි? 2022 ත් විභාගේ ලියනවා. ඒක නිසා මේ 2022 දී තරඟේ ගොඩක් වැඩි. හරි? ගොඩාක් ළමයි ආපහු ලියයි. ඒක නිසා තමන් දැන් මේ දන් තරඟයට සූදානම් වෙන්න. හරි? ඔක්කොටම කලින් තමන් පේපර් 3 හොඳට පේපර් 3 උත්තර ටික චෙක් කරලා හරි පේපර් 3 උත්තර ටික චෙක් කරලා තමන් ඉන්නේ මොන වගේ මට්ටමකද කියන එක හොඳට තහවුරු කරගෙන වැඩේ කොට දාගන්න. ඒ කියන්නේ බලන්න මොන වගේ මට්ටමද තියෙන්නේ. අවශ්‍ය මට්ටම නැත්තම් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අවශ්‍ය මට්ටම තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. අවශ්‍ය මට්ටම මදි කියලා හිතනවා නම් තත් ගාන දවස් දෙකක් අරගෙන තීරණයක් ගන්න බොහොම ඉක්මනින්. පැහැදිලි මේක කල් දාන්න හොඳ වැඩ නෙවෙයි. ඉක්මනින් තීරණයක් අරගෙන තමන් ඊළඟ ශායයකට ලෑස්ති වෙන්න. පැහැදිලිද? හරි. එතකොට අවසාන වශයෙන් පොඩි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා. හරි? මේක දැනුවත් කිරීම කරන්න ඕන අපේ පන්ති ඇවිල්ලා තමන් හොඳට ඉගෙන විභාග පාස් වුණා නම් දැනුවත් කිරීමක් කරන්න අපේ 2022 රිවිෂන් ගැන අනෙක් ළමයින්ට තමන් දන්න අඳුරන කට්ටියට පොයිසය ළමයිවත් දැනුවත් කරන්න. මොකද අපේ රිවිෂන් පන්ති පටන් ගන්නවා සුබුරුදු විදියට. මම ටයිම් ටේබල් එක මෙතන දාන්නම්. අපේ ආයතන හතරකම ආයතන හතරක් තියෙනවා. එතකොට ගාල්ලදිග්ම ආයතනය, අම්බලඟ රූපුදු ආයතනය, නුගේගොඩ රොටරි ආයතනය සහ මාතර සක්්‍ය ආයතනය අපේ හෝල් ක්ලාස් හරි කියන්නේ ශාලා පන්ති පැවැත්වෙනවා. මම දින ටිකක් එක්ක දාන්නම් ටයිම් ටේබල් එක පටන් ගන්න දිනත් එක්ක. හරි? ඊට අමතරව අපේ සාමාන්‍ය විදියට සිලෝන් ටියුෂන් වෙබ්සයිට් එක ඔස්සේ අපේ ඔන්ලයින් පන්තිත් එතන ඔන්ලයින් පන්ති පැවැත්වෙන්නේ කොහොමද, මේ පාර මොනවද කරන්නේ, මොන වගේ විදියටද යන්නේ, ලයිව් ක්ලාස්ද යන්නේ, කොයි විදියටද යන්නේ, පර රෙකෝඩින් වලින්ද යන්නේ, ඒ ඔක්කොම ටික විස්තරයක් මම ඊළඟට කියන්නම්. හරි? මේ පාර පොඩි වෙනසක් තියෙනවා රිවිෂන්, පොඩි නේ ලොකු වෙනසක් තියෙනවා රිවිෂන් එකේ. එතන මම මේ විස්තර ටික වෙනම කියන්නම්. වෙනම වීඩියෝ එකක් දාන්නම්. මේ වීඩියෝ එක දැම්මේ ඇත්තටම කිව්වොත් ළමයින් ඉන්න තත්ත්වය තේරුම් අරගෙන තීරණයක් ගැනීම සඳහා තමන් පොළඹවන්න තමයි මේ වීඩියෝ එක දැම්මේ. හරි? මොකද නැත්තම් සමහර කට්ටිය ඉන්නවා විභාගේ කොහොමද කියලා දන්නේ නැහැ, අරම්මනම් දන්නේ නැහැ, ප්‍රතිඵල එනකන් ඉන්න වැඩ පටන් ගන්න. එතකොට පෙරහැර ගිහිල්ලා ඉවරයි. හරි? ඒක නිසා ඉක්මනින් තමන් ඉන්න මට්ටම තේරුම් අරගෙන තමන් ඉක්මනින් තීරණයක් අරගෙන තරඟයට අවතීර්ණ වෙන්න. හරි? මොකද තමන්ට තරඟේ තියෙන්නේ ඔය දැන් මේ දෙවෙනි පාර්ලිමේන්තු කට්ටියත් එක නෙමෙයි, දැන් ෆස්ට් ඡාය ළමයි දැන් මින්නම් රිවිෂන් යනවා. හරි? ෆස්ට් ඡාය ළමයි දැන් තරඟේට ලෑස්ති වෙන ගමන් ඉන්නේ. එතකොට මේ තරඟේට ඕගොල්ලෝ ඇතුළත් වෙලා ඉක්මනින් මේ වැඩේ කරගන්න ඕන. මොකද විභාග 2022 කට්ටියගේ විභාගයේ තියෙන්නේ මොන අවුරුද්දද කියන එක අපි තාම දන්නේ නැහැ. මොන අවුරුද්ද කියන මොන මාසෙද කියන එක අපි දන්නේ නැහැ. අගෝස්තුද, සැප්තැම්බර්ද, ඔක්තෝබර්ද, කල් යනවද, කල් යන්නේ නැද්ද, ඒවා අපි දන්නේ නැහැ. අපි හැමදේම ලෑස්ති වෙන්නත් ඕන. පැහැදිලිද? හරි. එහෙනම් තමන් විභාගේ හොඳට කරගත්තා නම් තමන්ගේ නංගිල මල්ලේ ඉන්නවනම් දැනුවත් කිරීම කරන්න, යාළු මිත්‍රයන් ඉන්නවනම් දැනුවත් කිරීම කරන්න. හරි? තමන් විභාගේ හොඳට කරගත්තා නම් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. පැහැදිලිද? හරි. එතකොට මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් කතා කරන්න. මම පල්ලෙහා නම්බර් එකක් දාන්නම්. මරි මේ දවස්වල නම් පොඩ්ඩක් පොඩ්ඩක් නෙමෙයි සෑහෙන්න වැඩ වැඩි. හරි? මම මට ෆෝන් එක ආන්සර් කරන්න පුළුවන් වෙලාවක් තිබ්බොත් ආන්සර් කරන්නම්. නැත්නම් ඔයගොල්ලන්ට කෙනෙක් කතා කරා වෙබ්සයිට් එකෙන් ප්‍රශ්න තියෙන ඒවා කියන්න, කතා කරන්න අවශ්‍ය නම් පොඩ්ඩක් කියන්න. මම වෙලාවක් ලැබුණොත් කතා කරන්න උත්සාහයක් ගන්නම් හැමෝටම. පැහැදිලිද? ඔයගොල්ලන්ට හැමෝටම කතා කරන්න බැරි වෙයි. හරි? තමන්ට විශේෂ උපදෙස් මොනවා හරි අවශ්‍ය නම් කෝල් එකක් දෙන්න මේ වෙබ්සයිට් එකේ නම්බර් එකට කියන්න. මම කතා කරන්න අවශ්‍යතාවය තියෙනවා කියන එක. එතකොට මම ට්‍රයි එකක් දෙන්නම් කතා කරන්න වැඩ අස්සෙන් කොහොම හරි කීප දෙනෙක්ට. හරි? පැහැදිලිද? හරි? තමන්ට මොනවා හරි විශේෂ දේවල් ටිකක් කියන්න තියෙනවා නම් පන්ති ගැන පල්ලෙන් කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන්. හරි? තව දෙයක් කියනවනේ, උත්තර 50 දුන්නාම ওই උත්තර 50ේ දැන් අපි සාමාන්‍යයෙන් අවුරුදු ගානක ඉඳන් උත්තර 50 දෙනවා. හරි? ওই ටිකේ 50න් 50 හැමදාම ඉතින් මම දෙන උත්තර 50. හරි? හරිද? එතකොට මේ පාර පේපර් එකේ ওই 40 හතේ තමයි චූටි ගැටලුවක් තියෙන. සාමාන්‍යයෙන් මේ ගැටලු තියෙනවා දෙන්නේ නැහැ අපිට භෞතික විද්‍යාවේදී. 47 තමයි චූටි ගැටලුවක් තියෙන්නේ. ඒකේ උත්තරේ අර අපි හිතන්න හිතන්න වෙනස් වෙන සීන් එකක් තියෙන්නේ. ඒක නිසා මම වැඩි හිතන්න නැතුව සාමාන්‍ය විදිහට හිතුවොත් එන උත්තරේ තමයි උතුන දීලා තියෙන්නේ. මම දැන් අංක දෙකද කොහෙද උත්තරේ දුන්නේ. ඒක චුට්ටක් ටච් එකේ ඉන්නේ. අනිත් ඒවා නම් ගොඩක් වෙලාට වෙනස් වෙන එකක් නැහැ. අනිත් ඒවා සාමාන්‍යයෙන්
ලොකු මතභේද ගැටලු තියෙන ප්‍රශ්න නෙමෙයි 47 තමයි චූටි මතභේදයක් තියෙන ගැටලුවකට තියෙන්නේ එතන සාමාන්‍යයෙන් හිතුවාමෙන් උත්තරේ තමන් දීලා තියෙන්නේ තව හිතුවාම ඉතින් තව තව දේවල් හිතෙනවා ඒක නිසා සාමාන්‍ය උත්තරේ දීලා තියෙනවා අනිත් ඒවා ගැටලුවක් නැහැ හරි ඒ ටික චෙක් කරගෙන ලකුණු මට්ටම් බලාගන්න පැහැදිලිද හරි එතකොට කොහොමද තාම ඔෆිෂියල් මාකින් එක නිකුත් වෙලා නැහැ නේ කාවම දාන්නම් එතකන් ඕකෙන් චෙක් කරගන්න ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ පැහැදිලිද හරි එහෙනම් අනිවාර්යෙන් පන්තිවල වැඩේ සුපිරියට කරගත්තා නම් පල්ලෙහයි කමෙන්ට් එකක් දාන්න පන්ති මුලින් නම් ඇවිල්ලා මම සුපිරියට කරගත්තු නැති කෙනෙක් නම් ඉන්න විදියක් නැහැ විභාගවලදී ඔළුව හොඳට තියාගත්තා නම් වැඩේ නීමෙට ගිම ගහලා ඇති හරි එහෙනම් හැමෝටම ජය ප්‍රාර්ථනා කරනවා කට්ටිය සුපිරි ප්‍රතිඵල අරගෙන ප්‍රතිඵල කියන නම මතක් කරන්න එපා හරි ප්‍රතිඵල කෝල් එකක් දීලා හරි කියන්න හරි ගොඩක් කට්ටිය පන්තිවලට ගිහලා කියනවා එහෙම නැත්නම් කෝල් එකක් දීලා හරි කියන්න හරි ප්‍රතිඵල අනිවාර්යෙන් කෝල් එකක් දීලා කියන්න තමන්ට මොන ප්‍රතිඵලයක් ආවත් කියන්න හරි වැඩේ සුපිරියට වෙලා ඇති මේ බාර සුපිරි ප්‍රතිඵල ටිකක් එන්න ඕන ළමයි හරි කතා කරලා කියපු විදිහට සුපිරි ප්‍රතිඵල ටිකක් එන්න ඕන ඒක නිසා හරි කෝල් එකක් දීලා කියන්න ප්‍රතිඵල ආවට පස්සේ අමතක කරන්නේ නැහැ පන්ති කියවෙයිද කියලා හරි එහෙනම් අපි ප්‍රතිඵල ආවම කෝල් එකක් දෙන්න පැහැදිලි හරි එහෙනම් ගොඩක් වෙලාවට මෙතන ඉන්න බහුතරයකින් අපි හම්බෙන අවසන් වතාව මේක වෙයි හරි YouTube එකේ වීඩියෝස් යනවා ඒක ඔයගොල්ලෝ බලන්න පුළුවන් කැම්පස් ගියරවස ඔබලෙන්නේ නැහැ නේ එහෙනම් හැමෝටම හොඳ කැම්පස් ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා හැමෝම හොඳට වැඩටික් කරගෙන යන්න එහෙනම් අපි පස්සේ හම්බෙමු පැහැදිලි හරි